හායි ගයිස්, ඔන්න අද අපි ව්ලොග් එකේ කතා කරන්නේ බුද්ධ චරිතයේ විශේෂම තැන් දෙකක් ගැන. මේක තමයි මකුටබන්ධන චෛත්‍යය කියන්නේ. මේ මකුටබන්ධන චෛත්‍යය කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය භූම දාන කරපු ස්ථානය. ඊට පස්සේ අපි යනවා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න කලින් පැන් වැළඳපු ස්ථානයට. මේ බිමේ තමයි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න කලින් මේ විදිහට වාඩි වෙලා හිටියේ. ඒ බුදු රජාණන් වහන්සේගේ එතන තියෙන පිළිමෙනුත් අපිට දැක ගන්න පුළුවන්. පොළවට අතක් යොමාගෙන තමයි ඉන්නේ. ඊට පස්සේ අපි ගියා බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණය වෙච්ච කුසිනාරා නුවර උපවත්තන සල් උයනට. ඉතින් මේ ස්ථානයේ බුදුරජාණන් වහන්සේගේ ඇත්තටම පරිනිර්වාණය කරේ ස්ථානයෙන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය ගෙනල්ලා මේ ස්ථානයේ තමයි තැන්පත් කරා කියලා විශ්වාස කරන්නේ. ඒ වගේම මේ ස්ථානයට සිවුරු වගේ දේවල් පූජා කරන්න පුළුවන්. ඉතින් අපිත් සිවුරක් අරන් ගිහිල්ලා ඒ සිවුර පූජා කරා බුදුරජාණන් වහන්සේට. ඉතින් එතන ගොඩාක් ආගමික කටයුතු වෙනවා. විදේශීය බෞද්ධයන් තමයි ගොඩාක් ඇවිල්ලා මේ විදිහට චීන කට්ටිය තමයි අපි ගොඩක් දැක්කේ මේ විදිහට සිවුරු පූජා කරනවා ඒ ස්ථානයට. ඊට පස්සේ මේ ස්ථානයේ දවස් 7ක් තියලා තමයි අර මකුටබන්ධන චෛත්‍යයේදී බුදුරජාණන්ගේ ශ්‍රී වහන්සේගේ ශ්‍රී දේහය චිතකයට දල්වලා තියෙන්නේ. ඉතින් මේ ස්ථානයේ තමයි බුදුරජාණන් වහන්සේ උපවත්තන සල් උයනේ වෙච්ච පරිනිර්වාණය වෙච්ච ස්ථානය තමයි මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ශ්‍රී දේහය ගෙනාව තැන තමයි ඔය ඔයගොල්ලන්ට පිටිපස්සෙන් හදලා කියලා පේන්න තියෙන්නේ. ඊට පස්සේ අපි ගියා ඉන්දියාවේ ඉඳලා නේපාල් වලට. නේපාල් වල ලුම්බිනි සල් උයන බලන්න තමයි අපි ගියේ. ඉතින් ලුම්බිනි සල් උයන බලන්න යනකොට අපිට බෝඩර් ක්‍රොස් කරද්දි පැය දෙක තුනක ලොකු ටයිම් එකක් යනවා මේ වීසා ගන්න එකට. ඉතින් නේපාල් ගත්තාම ඉන්දියාවට වඩා ගොඩාක් පිරිසිදු රටක් විදිහට තමයි මම නම් දැක්කේ. ඇත්තටම නේපාලයේ ලංකාවේ ගොඩාක් සමානකම් තිබ්බ කියලා මට තේරුණා. පාරේ යනකොට වුණත් හරිම ලස්සන පිළිවෙල රටක් තමයි නේපාල් කියන්නේ මම දැකපු විදිහට. ඊට පස්සේ අපි හවස් වෙද්දි ගියා මේ ලුම්බිනි සල් උයනට. මේ ලුම්බිනි සල් උයනට ගියායින් පස්සේ අපිට ඇතුලේ කිසිම වීඩියෝ එකක් ගන්න බෑ. මේ ස්ථානයේ තමයි බුදුරජාණන් වහන්සේ ඉපදිලා නෙළුම් මල් හතක් පිපුණා කියලා හිතන තැන. ඉතින් ඊළඟට අපිට පේන්න තියෙනවා මායා පොකුණ. මේක තමයි සිදුහත් කුමාරයා පිරිසිදු කරපු ස්ථානය කියලා සැලකෙන්නේ. ඒ වගේම මේ ඉන්දියාවේ හින්දු බැතිමතුන් විශාල වශයෙන් මේ විහාරය වගේ හදලා තියෙන මේ පිටිපස්සෙන් පේන ස්ථානයට එනවා. ඒගොල්ලන්ගේ හින්දු දෙවඟනක් ඉන්නවා කියලා විශ්වාස කරනවා. මේ ස්ථානයේ ළමයි නැති අයට ළමයි ලබා දෙනවා කියලා විශ්වාසයකුත් ඉන්දියානුවන් අතර තියෙනවා. ඉතින් ඔවුනුත් ඒ හින්දා එනවා. ඊට පස්සේ අපි ඊට පහුවෙනිදා උදේම මේ පේන විදිහට නේපාල් බෝඩර් එකයි ඉන්දියන් බෝඩර් එකයි තමයි තියෙන්නේ. ඉතින් අපි නේපාල් බෝඩර් එක ක්‍රොස් කරලා ආපහු ආවා ඉන්දියාවට. ඉන්දියාවේ කපිලවස්තුපුරය කියලා හඳුන්වපු නගරයට තමයි අපි ඊළඟට ආවේ. ඉතින් අපි දන්න විදිහට මේ කපිලවස්තුපුරය කියන්නේ බුදුරජාණන් වහන්සේ අවුරුදු 29ක් ජීවත් වෙච්ච රාජධානිය. මේ පිටිපස්සෙන් පේන චෛත්‍යය තමයි ශාක්‍ය වංශික ජනතාව බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා හදලා තිබ්බ චෛත්‍යය. ඒ චෛත්‍යයේ තියෙන සියලු ධාතුන් දිල්ලිවල තියෙන මියුසියම් එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට දැන් අපි කපිලවස්තුපුරය කිව්වහම රම්‍ය සුරම්‍ය සුභ කියලා මාලිගා තුනක් හදලා තියෙනවානේ. ඉතින් මේ මාලිගාවල නටබුන් තමයි දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ දැනට මේ ස්ථානයේ පවතින්නේ රම්‍ය සහ සුරම්‍ය කියන මාලිගා දෙක විතරයි. ඒ කියන්නේ එක එක කන්ඩිෂන්ස් වලට යටත්ව එකක ඇතුලේ ළිඳකුත් තිබ්බා. ඒ විදිහට ඒ මාලිගා අපිට දැක ගන්න පුළුවන් නටබුන් විදිහට. ඉතින් ඉන්දියාවට ගිහාම අපි සමහර වෙලාවට විශ්වාස කරනවා ලංකාවේ බුදුහාමුදුරුවෝ ඉපදුනා කියලා. හැබැයි ඒ මතය බොරු කියලා මට මේ දේවල් දැක්කයින් පස්සේ තේරුණා. ඊට පස්සේ ඉතින් අපි මේ ජේතවනාරාමය බලාගෙන ඊට පස්සේ සැවැත් නුවරට යන්න පිටත් වුණා. ඔයගොල්ලෝ හැමෝම දන්නවා සැවැත් නුවර කියන්නේ බුද්ධ චරිතයේ තියෙන විශේෂම නගරයක්. මම නම් විශ්වාස කරනවා ඒක ඒ විදිහට. මොකද බුදුරජාණන් වහන්සේ වස් කාල 25න් 19ක්ම වැඩ සිටිය ජේතවනාරාමයේ තියෙන්නේ මේ සැවැත් නුවර. ඉතින් මේ ජේතවනාරාමය ගැන අපි ටිකක් කතා කරොත් මේ ජේතවනාරාමය බුදුරජාණන් වහන්සේට අනේපිඬු සිටුතුමා තමයි පූජා කරලා තියෙන්නේ. ජේත කුමාරයාගේ භූමියක් ඉදි කරපු හින්දා මේකට ජේතවනාරාමය කියනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට පේන්නේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය ගන්ධ කුටිය. මේ ගන්ධ කුටිය තමයි බුදුරජාණන් වහන්සේ මං කිව්වා වගේ වස් කාල 19ක් ගත කරපු තැන.. ඉතින් ගොඩක් පින්වන්ත තැනක් කියලා අපිට පේනවා. ඒ වගේම නිකාය සංග්‍රහයේ තියෙන සූත්‍ර දහස් ගාණක් මේ ස්ථානයේ ඉඳලා තමයි සජ්ජායනා කරලා තියෙන්නේ. ඒ වගේම මේ ස්ථානය බලා ගන්න අපිට පුළුවන් දම්සභා මණ්ඩපය, බුදුරජාණන් වහන්සේ පැන් වැළඳූ ලිඳ, ඒ වගේම සක්මන් මළුව. ඉතින් මේ දේවල් අපි චුට්ටක් පාස් කරලා ඉස්සරහට යනකොට ආනන්ද බෝධීන් වහන්සේ තියෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ නැති වෙලාවට බුදුරජාණන් වහන්සේ ඉන්නවා කියලා හිතලා වන්දනාමාන කරන්න බුදුරජාණන් වහන්සේගේ කාලේ ස්ථාපනය කරපු දෙයක් තමයි මේ ආනන්ද බෝධීන් වහන්සේ. අපි ආනන්ද බෝධිය කියලා තමයි එයට හඳුන්වන්නේ. ඒ වගේම අපි එදා යන දවසේ ලංකාවේ පිරිසක් විසින් මේ බෝධිය මල් පෙති වලින් අතුරලා ඒ ලස්සන පූජාවක් කරලා තිබ්බා. ඉතින් අපිටත් ඒකට සහභාගී වෙන්න අවස්ථාව ලැබුණා. මේ අපි ගත්ත ෆොටෝස් කිහිපයක් ජේතවනාරාමයේදී. ඉතින් අපි ඊළඟ ව්ලොග් එක අරන් එන්නේ අග්‍රවල. ඉතින් ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. Thank you.